ආයුබෝවන් බ්‍රිටිෂ් යුනිවර්ස් ජාත්‍යන්තර අධ්‍යයන ආයතනය වෙත ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපේ බ්‍රිටිෂ් යුනිවර්ස් අධ්‍යයන ආයතනයේ නවතම ඒකකය වන සවස් වරු පාසල අපි මේ වෙනකොට ක්‍රියාත්මක කරලා තියෙනවා. 6 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා සියලුම දුවල පුතාලා සඳහා. මේකේ තියෙන විශේෂත්වය තමයි අපගේ සියලුම විෂයන් මේ පාසල තුළ උගන්වන අතර මේක පටන් ගන්නෙ හවස 4ට. සාමාන්‍යයෙන් දරුවන් උදේ පාසල් ගිහිලා ආවට පස්සේ මේ සවස් වරු අපේ පාසල සමග සම්බන්ධ වෙන්න පුළුවන්. මොකද මේකේ විෂයන් විතරක් උගන්වලා අපි ගෙදර එවන්නේ නෑ. දැන් මේ ගෙදර ඉන්න දෙමව්පියන්ට සමහරක් වෙලාවට පොඩි හිසරදයක් ඇති ළමයි ගෙදරදී පාඩම් කරන්නේ නැති එක. ෆෝන් එකට ඇබ්බැහි වෙලා තියෙන එක. මෙන්න මේකට විසඳුමක් විදිහට අපේ මේ සවස් වරු පාසල තුළ අපි විශේෂ වැඩපිළිවෙළ කීපයක් ක්‍රියාත්මක කරනවා. ඒ තමයි මේ පාඩම් කරන්නේ නැති එක සහ මේ ෆෝන් එකට ඇබ්බැහි වෙලා තියෙන එකෙන් ගලව ගන්න. මොකද අපේ මේ සවස් වරු පාසල තුළ ළමයෙක්ට නිකම්ම නිකන් උගන්වලා අපි ගෙදර එවන්නේ නෑ. ළමයා පාසල තුළ පාඩම් කරවලම තමයි අපි ගෙදර එවන්නේ. එතකොට ගොඩක් මේ දුවල පුතාලා කරන අතපසු කිරීමක් තමයි විභාගේ කිට්ටු කරලා තමයි පාඩම් කරන්න ගන්නේ. සමහරක් අය හෙට නම් විභාගේ තියෙන අද තමයි පාඩම් කරන්නේ අදාළ විෂය. නෑ. ඒක සාර්ථක ලකුණු ගන්න ඕන කරන හොඳම ක්‍රමවේදය ඒක නෙමෙයි. අපි මේකට මනෝවිද්‍යානුකූල ක්‍රමවේද තුළින් පාඩම් කරන්න පුළුවන් ක්‍රමවේදයක් අපේ මේ පාසල තුළ අපි ස්ථාපිත කරලා තියෙනවා. ඉතින් මේකෙදි ඔයාලගේ දුවල පුතාලා ෆෝන් එකට ඇබ්බැහි වෙලා ඉන්නවා නම් පාඩම් කරන්නේ නැත්නම් මේ තියෙන ගැටලු වලින් මුදවලා ඒගොල්ලෝ හොඳට පාඩම් කරන ලකුණු ගන්න අති සාර්ථක දක්ෂ දරුවන් බව පිරිසක් බවට පත් කරන්න ඕන කරන වැඩපිළිවෙලක් අපේ මේ සවස්වරු පාසල තුළ අපි නිර්මාණය කරලා තියෙනවා. මේක ලංකාවේ පළවෙනි වතාවට සිද්ධ වෙන්නේ. මොකද අපේ මේ වැඩපිළිවෙල අපිටම ආවේණික වැඩපිළිවෙලක්. මේක ලංකාවේ කිසිම තැනක සිද්ධ වෙන්නේ නෑ. හේතුව අපේ මේ දරුවන්ට මේ පාසල තුළ ඉගෙන ගන්න සෑම දරුවෙක්ටම අපි සියලුම දේවල් පාඩම් කරවලා තමයි අපි ගෙදර එවන්නේ. එතකොට දරුවෙක් විභාගෙට ලං වෙද්දී ආයි බොරුවට බය වෙන්න ඕනේ නෑ. විභාග ලං වෙද්දී අනවශ්‍ය විදිහට පොත් පෙරළගෙන දඟලගෙන එහෙම නටන්න ඕනේ නෑ. හේතුව මොකද? මේ දුවල පුතාලා සියලුම දෙනාට අවශ්‍ය කරන සියලුම පාඩම් මතක තබා ගැනීමේ ක්‍රමවේදයන් ඔස්සේ තමයි මේ අපේ සවස්වරු පාසල ක්‍රියාත්මක වෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය විදිහට විෂය උගන්වලා ගෙදර එවන තැනක් නෙමෙයි. විෂය ඒ ආකාරයෙන්ම උගන්වන මොකද අපේ පළපුරුදු දක්ෂ උපාධිධාරී පාසල් සහ විශ්වවිද්‍යාල ආචාර්ය මණ්ඩලයෙන් තමයි අපේ ආචාර්ය මණ්ඩලය සමන්විත වෙන්නේ. ප්‍රබල ආචාර්ය මණ්ඩලයක්. ඉතින් මේ ප්‍රබල ආචාර්ය මණ්ඩලයේ තියෙන අත්දැකීම් සහ ඒගොල්ලොන්ගේ තිබෙනා වූ අධ්‍යාපනික සහ ඒ වෘත්තීය අත්දැකීම් එකතු කරලා තමයි මේ අපේ මේ වැඩපිළිවෙල සාර්ථක කරගන්න ඕන කරන ප්‍රබලම වැඩපිළිවෙල නිර්මාණශීලී වැඩපිළිවෙල අපි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒක හින්දා ඔයාලගේ දුවල පුතාලගේ අනාගතය ගැන බය වෙන්න ඕනේ නෑ. අපිත් එක්ක ඔයාලගේ දුවල පුතාලගේ අනාගතය සුරක්ෂිත කරගන්න පුළුවන්. ඇයි ඔබ බලාපොරොත්තු වෙන ලකුණු මට්ටම් වලට ඔයාගේ දරුවා යවන්න මේ වෙනකන් හිසරදයක් තිබ්බා නම් මෙන්න ඒකට හොඳම විසඳුම. අපේ මේ බ්‍රිටිෂ් යුනිවර්ස් සවස්වරු පාසල. ඉතින් මේ පාසල තුළ අපි සාමාන්‍ය අර ඉගැන්වීම් කලාවෙන් බැහැර වුණයි කියලා කියනවනේ. ඒක කොහොමද අපි කරන්නේ? හිතන්න දරුවෙක්ට විද්‍යාව විෂය ඉගෙන ගන්න ඕන නම් මේ විද්‍යාව විෂයේ තියෙන ප්‍රායෝගික ක්‍රියාකාරකම් කරලා බලන්න ඕන කරන සියලුම උපකරණ සියලුම විද්‍යාගාර පහසුකම් අප සතුව තියෙනවා. ඒ විතරක් නෙමෙයි. ඔයාගේ දරුවා පරිගණක අංශයෙන් ඉගෙන ගන්න නම් ඒ පරිගණක අංශයෙන් ඉගෙන ගන්න දරුවන්ට සියලුම ප්‍රායෝගික ක්‍රියාකාරකම් ඉගෙන ගන්න ඕන කරන අතිනවීන පරිගණක වලින් යුක්ත පරිගණක විද්‍යාගාර අපි සතුව තියෙනවා. ඒ විතරක් නෙමෙයි පුස්තකාලය, මාධ්‍යාංශය, භාෂා විද්‍යාගාරය, ඊට අමතරව ඔයාලගේ දුවල පුතාට අධ්‍යයනය කරන්න ඕන අධ්‍යයන කලාප මේ සෑම දෙයක්ම අපේ මේ සවස්වරු පාසල තුල අපි ස්ථාපිත කරලා තියෙනවා. මේකේ තියෙන විශේෂත්වයත් අන්න ඒකයි. මොකද දරුවෙක් නිකම්ම නිකන් ඉගෙනගෙන පොත් පුරවල ගෙදර එන්නේ නෑ. හැම දෙයක්ම ප්‍රායෝගිකව තමයි අපේ දුවල පුතාලා ඉගෙන ගන්න මේ සවස්වරු පාසල තුල. ඒ වගේම තමයි එන හැම දරුවෙක්ටම නවක ලියාපදිංචි වෙන සියලුම දුවල පුතාලාට අපේ පාසල් නිල ඇඳුමත් අපි නොමිලේ ලබා දෙනවා. ඉතින් අපේ නවක සිසුන් ලියාපදිංචි ඇරඹිලා තියෙනවා. ඔයාලා ඉක්මනින් ඇවිල්ලා සම්බන්ධ වෙන්න හේතුව අපි එක පන්තියකට ගන්නේ ළමයි 18 දෙනෙක් විතරයි. ඊට වඩා අපි ගන්නෙ නෑ. මොකද අපි හදනවා යුනික් 18 කියලා ටීම් එකක්. සෑම පන්තියකින්ම ළමයි 18 දෙනෙක් විතරයි අපි ගන්නෙ. 18 දෙනාට වැඩියෙන් අපි ගන්නෙ නෑ. ඒ හින්දා ඔබගේ දරුවත් මේ ක්‍රියාවලිය තුළ එක් කරගෙන යන්න ආසයි නම් ඔබගේ දරුවත් ෆෝන් වලට ඇබ්බැහි වෙලා ඒකෙන් මුදවගෙන පාඩම් කරන බොහොම ඔයා බලාපොරොත්තු වෙන ඔයාගේ සතුටුදායී බලාපොරොත්තු වෙන චරිතය නිර්මාණය කරගන්න ඕන නම් මෙන්න ඔයාලට දෙමව්පියන් වශයෙන් හොඳම අවස්ථාව. මොකද හැම අම්මා කෙනෙක්ගේම තාත්තා කෙනෙක්ගේම සිහිනය තමන්ගේ දරුවා උපාධිය දක්වා ඉගෙන ගන්න එක. ඉතින් ඒකට ඔන්න හොඳම තෝතැන්න අපේ මේ බ්‍රිටිෂ් යුනිවර්ස් ජාත්‍යන්තර අධ්‍යයන ආයතනය මගින් ක්‍රියාත්මක කරන සවස්වරු පාසල. සවස 4ට මේක පටන් ගන්නෙ. ඒ ඒ කාලසටහනට අනුව ඔයගොල්ලන් කාලය වෙනස් වෙනවා. තවත් දෙයක් කියන්න ඕන. දැන් මෙහෙම කියද්දි හැමෝටම එන ප්‍රශ්නේ තමයි එහෙනම් මේකේ විශාල ගාණක් අය කරේ මහා විශාල මුදලින් මාසික ගෙවන්න නැහැ. මේක ඉතාමත් අඩුම අඩු ගාස්තු. ගාස්තුවක් යටතේ තමයි ඔයාලගේ දුවලා පුතාලා ඉගෙන ගන්නේ. ශ්‍රේණියෙන් ශ්‍රේණියට ගාස්තුව වෙනස් වෙනවා. මතක තියාගන්න ඉතාමත් අඩු ගාස්තුවක් යටතේ. ඉතින් 6 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා සියලුම දුවලා පුතාලා සඳහා මේ සවස්වරු පාසල තියෙනවා. එතකොට පොඩි අයට මුකුත් නැද්ද? පොඩි අයටත් තියෙනවා. අපේ තියෙනවා සෙනසුරාදා උදේ 8:30 ඉඳලා හවස 1:30 වෙනකන් වීකෙන්ඩ් ස්කූල් එක, සති අග පාසල. එක ශ්‍රේණියේ සිට පහ ශ්‍රේණිය දක්වා සියලුම දුවල පුතාලා සඳහා සති අග පාසල, උසස් පෙළ සිසුන් සඳහා අපේ ෆාස්ට් ට්‍රැක් ස්කූල් එකත් අපේ ක්‍රියාත්මක වෙනවා. ඉතින් මතක තියාගන්න ඔයාලගේ දුවල පුතාලට අධ්‍යාපනය ලබන්න ඕන කරන සියලුම පරිසරයන් නිර්මාණය කරපු අති සාර්ථක පාසල තමයි බ්‍රිටිෂ් යුනිවර්සිටි ජාත්‍යන්තර අධ්‍යයන ආයතනය වලින් ක්‍රියාත්මක කරන මේ සවස්වරු පාසල සහ සති අග පාසල. ඉතින් එහෙනම් ඔයාගේ දුව පුතත් ඇතුළත් කරන්න, වෙනස වටහා ගන්න. මොකද ඔයාගේ දරුවව පාඩම් කරවලයි මෙතන එවන්නේ. ඔයාට හිස් රදයක් වෙලා තිබ්බනම් ගෙදර කියන දේ අහන්න නැත්තම් හිතුවක්කාර අය නම් අන්න ඒ දරුවන්ගේ අපි ඩිසිප්ලින් නිර්මාණය කරනවා. ඔයාගේ දරුවා ගෙදර කියන දේ අහන්න නැත්තම්, දඟලනවා නම්, සමහරට ඔයාට අකීකරු නම්, හිතුවක්කාර නම්, මෙන්න මේ වගේ දුවල පුතාලව අපි අපේ ක්‍රමවේදය යටතේ, අපේ මනෝවිද්‍යානුකූල ක්‍රමවේදය යටතේ, ඒ අපේ උසස් අත්දැකීම් සහිත කාර්ය මණ්ඩලය යටතේ, ආචාර්ය මණ්ඩලය යටතේ ඔයාලගේ දරුවන්ගේ ඩිසිප්ලින් අපි මුල ඉඳලා හදනවා. සෑම දරුවෙක්ම විනීත සංවර සමාජයට වැඩදායී උගත් බුද්ධිමත් දරුවන් පිරිසක් මේක තුලින් අපි බිහි කරනවා. මේකට අපි බිහි කරලා තියෙනවා. ඉතින් එහෙනම් ඊළඟට ඒ චරිතයට නිර්මාණය වන දරුවා ඔබේ දරුවා විය හැකියි. එහෙනම් එක් කරන් එන්න අපේ බ්‍රිටිෂ් යුනිවර්සිටි ජාත්‍යන්තර අධ්‍යයන ආයතනයේ සවස්වරු පාසල සමග හෝ සති අග පාසල සමග ඔයාලටම වෙනස වැටහේවි. ඔයාගේ දරුවා කොයි විදිහටද දියුණු වෙලා සංවර්ධනය වෙලා තියෙන්නේ කියලා දැනුමෙන් සහ අධ්‍යාත්මිකව. එහෙනම් එක් කරන් එන්න සියලුම විස්තර අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. යම්කිසි කෙනෙක්ට මේ විස්තර තවදුරටත් ලබා ගැනීමට අවශ්‍ය නම් 077 40 650 077 40 650 කියන අංකයට දුරකථන ඇමතුමක් හෝ WhatsApp message එකක් දාලා වැඩි විස්තර ලබා ගන්න පුළුවන්. එහෙනම් සියලු දෙනාම මතක තියාගන්න ඔබේ දරුවාගේ සාර්ථකත්වය බලාපොරොත්තු වෙන දෙමව්පියන් නම් එක් කරන් එන්න අපේ සවස්වරු පාසල සමග හෝ සති අග පාසල සමග. සියලු දෙනාටම සුබ දවසක්..